ආයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා ඔයාලා සියලු දෙනාම. channel එකට අලුත් කෙනෙක් නම් පාත තියෙන subscribe button එක press කරලා subscribe කරලා channel එකට එකතු වෙන්න. ඒකත් එක්කම තියෙන bell icon එකත් click කරලා ඒක all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ videos වල notification ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එhmenan අද මම මේ පොඩි gadget එකක් ගැන තමයි අද කියලා දෙන්නේ. ගොඩක් අයට වැදගත් වෙයි. බොහෝ විට මේ computers පාවිච්චි කරන computers වල audio output එක ලැබෙන්නේ නැති අවස්ථාවල ඉතාමත් පහසුවෙන් මේක රුපියල් මම 400ක් වගේ මුදලකට දරාස් එකෙන් තමයි order කරේ. ඉතින් ඉතාමත් හොඳයි. ඕනම කෙනෙක්ට මේකේ output එක එහෙම නැත්නම් ඉතාමත් පහසුවෙන් audio output එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා මේක. එතකොට අපි මේ අද gadget එක ගැන මම කියලා දෙන්නම්. ඊට කලින් මම පෙන්නන්නම් මොකද්ද මේ කම්පියුටර් එකේදී audio output එක නොලැබෙන අවස්ථාවන් මොනවද කියලා. දැන් මම පෙන්නවුවත් මේ තියෙන්නේ මේ කම්පියුටර් එකේ දැනට මෙතන පෙන්නනවා audio digital audio HDMI high definition කියලා output එක. නමුත් මේක output එක හැටියට ලැබෙන්නේ නැහැ. මම පෙන්නුවත් මෙතන මේ slots නැත්නම් මේ interface වලට ලබා දුන්නට ලැබෙන්නේ නැහැ මට audio output එක. ඒක නිසා තමයි මම මේ gadget එක order කරේ. නමුත් ඒ නොලැබී යන්න හේතු කාරණා ගොඩක් තියෙනවා. ගොඩක් වෙලාවට motherboard එක සහ operating system එක අතර compatibility එක නැති වී යාම එහෙම නැති වුණ අවස්ථාවල සමහර විට operating system එකේ update නොවිච්ච අවස්ථාවල ඒ වගේ අවස්ථාවල මෙතන ඔයාලට sounds පෙන්නුවා drivers output එක ලබා ගැනීම හැකියාවක් නැහැ. ඉතින් මේක ඉතාමත් හොඳ gadget එකක්. රුපියල් 400ක වගේ මුදලකට මම order කරේ. ඉතින් මේකේ ඉස්සලාම බැලුවොත් මේකට අපි කියන USB sound card එකක් කියලා. sound audio controller කියලා තියෙන්නේ. එතකොට මේකේ support කියලා තියෙනවා 3D sound and virtual 5.1 soundtrack එහෙම කියලා. මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ the best entertainment for game DVD music lead 3D sound 5.1 ride කියලා එහෙම මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ specification ටික. මේක integrated two channel USB audio controller එකක්. එතකොට මේකේ main function එක වෙන්නේ plug and play. කියන්නේ මේකට අපිට supply දීමේ වෙනම අවශ්‍යතාවයක් නැහැ. අපිට මේක plug කරපු ගමන්ම අවශ්‍ය ඒ sound specification ලබා ගන්න පුළුවන්. sounds out එක ලබා ගන්නත් පුළුවන්. ඒතර මේකට USB port එකට අවශ්‍ය power එක directly USB port එක හරහා ලබා ගන්නවා. ඒ වගේම මේකේ තවත් specifications ගොඩක් තියෙනවා. ඒ වගේම වැදගත් කාරණේ මේකේ digital class B power amplifier එකක් තමයි inside තියෙන්නේ. ඒ වගේම මේක ගොඩක් leading technology එකක් SMD technology එක තමයි මේක ඇතුලේ අන්තර්ගත වෙන්නේ. ඉතින් මේක බොහොම පහසුවෙන් හදලා තියෙනවා. ඒ කියන්නේ plug and play ආකාරයට. ඒක තමයි වැදගත් වෙන්නේ. කිසිම software එකක් install කිරීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ මේකත් එක්ක. ඒකට මම මේක දැන් unbox කරලා බලමු අපි මේ කොහොමද මේකේ features සහ ඒ දේවල් කියන එක. එතකොට මේක අර pen drive එකක් වගේ. ඒකට ඔයගොල්ලන්ට මේක එතනින් ලබා ගන්න පුළුවන්. මේක තමයි අර ඒ කාඩ් එක. මේක කියලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපේ gadget එක. මම මේ දෙක පැත්තකින් තියාගෙන පෙන්නන්නම්. 3D sound කියලා මේක print කරලා තියෙනවා. ඒ වගේම microphone එකට සහ headphone එකට අවශ්‍ය output වෙනම ලබා දෙන්න 3.5 mm interface දෙකක් මේකේ තියෙනවා. ඒ වගේම SMD circuit එක තියෙනවා මෙතන. ඒකත් එක්ක මේක USB port එකකින් තමයි USB interface එකක් සහිතව තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට මේක අපි දැන් බලමු කොහොමද මේක plug කරාම මොකද්ද මේකත් එක්ක සිද්ධ වෙන වෙනස කියලා. මම මේක USB ආකාරයට මෙතනට plug කරනවා. USB port එකට. ඔයගොල්ලන්ට පේනවා ඉස්සලාම මේක indicate වෙනවා red LED එකකින්. මේකට power ආවා කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් අපි ගිහලා බලමු දැන් මෙතන audio settings වලට මොකද්ද වෙලා තියෙන්නේ කියන එක. දැන් පේනවා speakers
USB audio device කියලා අවිල්ලා තියෙනවා. කලින් මම පෙන්නුවේ මෙතන මේක තිබ්බේ මේ digital audio HDMI high definition audio device කියන එක. නමුත් ඒකෙදි sound එක out උනේ නැහැ. නමුත් දැන් ඔයගොල්ලන්ට පේනවා speakers USB audio device කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක plug and play ආකාරයෙන් මේකේ output එක ලබා ගන්න පුළුවන් වෙලා තියෙනවා. හරි දැන් මම මේකට දැන් මේ තියෙන්නේ මගේ headphone එකක interface jack එක. ඒතකොට මම මේ jack එක මම මේකේ මෙතන මේ headphone slot එකට එහෙම plug කරනවා. plug කරලා ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේක play කරලා මේකේ sound එක play කරොත් ඔයගොල්ලන්ට මේක වැඩ කරන ආකාරය බලා ගන්න පුළුවන්. මෙතන අපි input එක ලබා දීලා බලමු. speakers කියන එකට ගියාම දැන් ඔයගොල්ලන්ට පේනවා මේක අදාළ signal එක මම මෙතන පෙන්නන්නම් ආපුසරයක් එතන sound output එකක් ලබා දීලා එතකොට මෙයා display කරනවා SMD LED එක output එකක් ලැබෙනවා කියලා. ඒ වගේම ඊටමත් හොඳින් මගේ headphone එක හරහා output එක ලැබෙනවා. එහෙමනම් මම හිතනවා බොහොම ඔයාලට වැදගත් වෙන gadget එකක් වෙන්න ඇති කියලා මේක. මේ software මාර්ගයෙන් එහෙම නැත්නම් Windows update කිරීම තුලින් निराකරණය කරගත නොහැකි sound ප්‍රශ්නයකට රුපියල් 400ක් වගේ මුදලකට මෙවැනි ඉතාමත් වැදගත් ගැජට් එකක් ලබා ගැනීම ඔයාලට ඒක निराකරණය කර ගැනීම හැකියාව තියෙනවා. එහෙමනම් මේ වගේ වැදගත් වීඩියෝ නැරඹීමට ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරන්න, වීඩියෝ එක හොඳයි නම් වෙනත් අයට බලන්න share කරන්න. ඔයාලා තියෙන ගැටලු පහත comment section එකේ comment කරන්න. මම මේක ලබාගත් link එකත් පහළ description එකේ දාලා තියන්නම්. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී අපි ඉක්මනටම හමු. ඔයාලට සුබ දවසක්.